ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. ඔයාට හිතිලා ඇති මම නම් දැන් පරක්කුයි මගේ සිහිනය සැබෑ කරගන්නේ කියලා. ඉතින් ඇත්තටම කිව්වොත් ඔයා තවමත් ඒ වෙනුවෙන් පරක්කු නෑ. ඔයාට මේ දැන් වුණත් ඒ වෙනුවෙන් වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. හොඳින් තේරුම් ගන්න ඕන දෙයක් තමා ඔයාගේ සීනය සැබෑ කරගන්න ඔබේ වයස හෝ ඔබට කොපමණ කාලයක් තියෙනවාද කියන කාරණාව වැදගත් වෙන්නේ නැහැ. වැදගත් වෙන එකම කාරණාව ඔබ ඒ වෙනුවෙන් කොච්චරනම් වැඩ කරනවාද? ඒ වෙනුවෙන් ඔබට නිශ්චිත සැලසුමක් තියෙනවාද? ඒ සැලසුමේ ඔබේ සීනය සැබෑ කර ගැනීමට අදාළ කරගෙන යම් කාල රාමුවක් වෙන් කරගෙන තියෙනවාද? පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මෙන්න මේ චරිත ඔයාට කියලා දෙයි ඔයා තවමත් ඔයාගේ සිහිනය දිනා ගන්න පරක්කු නෑ කියලා. අද වෙද්දී ලෝකයේ ඉන්න හොඳම ආයෝජකයන් අතර සිටින වොරන් බෆට් තමන්ගේ ධනයෙන් 99%ක්ම උපයා ගන්නේ ඔහුගේ වයස අවුරුදු 50ක් ඉක්මවීමෙන් පසුවය. KFC නිර්මාතෘ සාර්ථකත්වයට පත් වෙන්නේ වයස අවුරුදු 65 දීය. මෝගන් ෆ්‍රීමන් තම රංගන ජීවිතය ආරම්භ කරන්නේ ඔහුගේ වයස අවුරුදු 34 දීය. එසේම ඔහු ප්‍රධාන චරිතයට රංගනයෙන් දායක වනුයේ අවුරුදු 52 දීය. සැමුවෙල් එල් ජැක්සන් තම රංගන ජීවිතයේදී සාර්ථකත්වයට පත්වනුයේ වසර 40න් පසුවය. ඇමරිකාවේ වර්තමාන ජනාධිපතිවරයා එරට ඉතිහාසයට අනුව 46 වන ජනාධිපතිවරයා වන අතර මේ වන විට ඔහුගේ වයස අවුරුදු 79ක් පමණ වේ. මදක් සිතා බලන්න. ඔබට සාර්ථකත්වයේ ළඟා වීමට වයස බාධාවක් නෙවේ. වැදගත් වනුයේ ඔබ සාර්ථකත්වයට පත්වන තුරුම තම උත්සාහය අත් නොහැර දැමීමයි. ඉතින් ඔබ තවමත් සිතන්නේ ඔයාගේ සීනය සැබෑ කරගන්න පරක්කුයි කියලාද? මතක තියාගන්න. මිනිස්සු කියයි ඔයාගේ සීනය සැබෑ කරගන්න වයස වැඩි. ඔයාට දැන් බෑ කියලා. එහෙම කියනකොට ඔයාටත් හිතෙන්න පුළුවන් මට නම් බැරි වෙයි කියලා. හැබැයි හොඳට තේරුම් ගන්න. ඔයා ඒ දේවල් අහන්නේ නැතුව වැඩ කරන්න පටන් ගන්නවා නම් ඔයාට නවත්තන්න කාටවත්ම බෑ. ඔබට ජය! සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න motivation with අනුපම YouTube channel එක සමග bell icon එකත් ඕල් දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් motivation වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak අනුපම චතාරික